අයිබෝවන් වෙනද වගේ මම ඉතාම ආදරෙන් මගේ channel එකට ඔයාලව පිළිගන්නවා. අද මම හදන්න යන්නේ තක්කාලි සොසේජස් පාවිච්චි කරලා පාස්තා එකක්. මේක ලේසියෙන්ම අඩිය දෙනකින් හදාගන්න පුළුවන්. ඒ වගේම හරිම රසවත්. එහෙනම් බලමු අපි මේක කොහොමද හදාගන්නේ කියලා. ඔයාලා තවමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න. ඒ වගේම notification එක මගේ නවතම වීඩියෝ වලට කාටත් කලින් බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝ වල කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න. එහෙනම් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම වතුර භාජනයක් ලිපේ තියලා ඒකට ලුණු තේ හැන්දක ප්‍රමාණිකුත් කුකින් ඔයිල් තේ හැන්දක ප්‍රමාණිකුත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා මම මේ වතුර ටික නටනකම් මේක වහලා තියාගන්නවා. මේ විනාඩි දෙක තුනකට පස්සේ මගේ වතුර ටික හොඳින් නටනවා. මෙන්න මේ වෙලාවෙම පාස්තා ග්‍රෑම් 300ක ප්‍රමාණයක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා තව විනාඩි 8ක වගේ ප්‍රමාණයක් මම මේක හොඳින් තඹ ගන්නවා. මේ වෙලාව ඔයාලගේ තෝරගන්න පාස්තා එක අනුව වෙලාව වෙනස් වෙන්න පුළුවන්. බලන්න මගේ පාස්තා ටික මට අවශ්‍ය ප්‍රමාණයට තැම්බිලා තියෙනවා. මම මේ පාස්තා ටික බෙරි වෙනකන් තඹගෙන නැහැ. 95ක වගේ ප්‍රමාණයක් තමයි තඹගෙන තියෙන්නේ. ඊට පස්සේ මම පාස්තා වල තියෙන වතුර ටික ඉවත් කරලා නැවත මම ඇල් වතුර කෝප්පයක් මේ විදිහට දාලා මේකේ තියෙන කැඳ ගතියත් මම තවදුරටත් ඉවත් කර ගන්නවා. ඉවත් කරලා මම පාස්තා ටික නිවෙන්න පැත්තකින් තියනවා. ඊට පස්සේ මම මේ වගේ සෝස් පෑන් එකක් ලිබේ තියලා ඒකට කුකින් ඔයිල් මේ සැඳි දෙකක වගේ ප්‍රමාණයක් දාලා ඒකට කපාගත්තු තක්කාලි ග්‍රෑම් 400ක වගේ ප්‍රමාණයක් එකතු කරනවා. ඒකට මම ලුණු තේ හැඳි භාගයක වගේ ප්‍රමාණයකුත් එකතු කරලා මම හොඳින් මේක මිශ්‍ර කරලා අඩු ගින්දරේ විනාඩි 2-3ක් මම මේක පිස ගන්නවා. මොකද මේ ප්‍රෙස් තක්කාලි නිසා මේකේ තියෙන අර තෙත ගතිය ඉවත් වෙන්න ඕන. ඒක ඉවත් කර ගන්නට. පසුව මම ඒකට කෑලි මිරිස් තේ හැඳක ප්‍රමාණයක්, ඔරිගානෝ තේ හැඳි භාගයක ප්‍රමාණයක් සහ මිරිස් කුඩු තේ හැඳක වගේ ප්‍රමාණයක් එකතු කරලා මම මේක හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලා සැර කැඳ කැමති නැත්නම් ඒක ටිකක් අඩු කර ගන්නත් පුළුවන්. පසුව මම සොසේජස් හීනියට කපාගෙන ග්‍රෑම් 200ක ප්‍රමාණයකුත් මම මේ මිශ්‍රණයට එකතු කරනවා. එකතු කරලා මම මේක හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලට මේ සොසේජස් වෙනුවට කුකුල් මස් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් සොසේජස් කුකුල් මස් දෙකම පාවිච්චි කරන්නත් පුළුවන්. පසුව මේ විදිහට මිශ්‍ර කරලා මම මේක තව විනාඩි 2-3ක් මේ විදිහට පිසගෙන ලිපෙන් ඉවත් කර ගන්නවා. පසුව මම තවත් සෝස් පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැන්දක ප්‍රමාණයක් එකතු කරලා ඒකට හීනියට කපාගත්තු ගෝවා ග්‍රෑම් 75ක වගේ ප්‍රමාණයක් මම එකතු කරනවා. එකතු කරලා මම මේක තෙලේ යාන්ත්‍රයට මේක හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලා මේ වෙලාවේ අඩු ගින්දරේ තියාගන්න. ඊට පස්සේ මම කැරට් අලයක් අරගෙන ඒක හීනියට දිගට මම මේ විදිහට ග්‍රේට් කරලා අරගෙන ඒකත් මම මේ ගෝවා මිශ්‍රණයට එකතු කරනවා. එකතු කරලා මම මේක හැන්දකින් දෙපාරක් තුන් පාරක් මේක හොඳින් එහාට මෙහාට කලවම් කරගන්නවා. ගොඩක් මැලවෙන්න දෙන්න එපා. ඊට පස්සේ මම මේකට ලුණු තේ හැඳි භාගයක වගේ ප්‍රමාණයකුත් එකතු කරනවා. ඔයාලගේ රස අනුව ලුණු වැඩි වෙන්න පුළුවන් අඩු වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට යාන්ත්‍රයට මැලවිගෙන එද්දී මම ලිපෙන් ඉවත් කරලා සොසේජස් තක්කාලි මිශ්‍රණය අරගෙන ඒකට තඹගත්තු පාස්තා එකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඔයාලා ටික ටික දාලා හරි එකපාරින් දමලා හරි මේ ටික හොඳින් මිශ්‍ර කර ගන්නට පුළුවන්. මම ටික ටික දාලා මේ විදියට මේක හොඳින් මිශ්‍ර කර ගන්නවා. හොඳින් මිශ්‍ර කරගත්තට පස්සේ ඒකට උඩින් මම කැරට් ගෝවා මගේ මිශ්‍රණයක් දාලා මම නැවත මේක හොඳින් මිශ්‍ර කර ගන්නවා.
මේ වෙලාවේ ලිපේ ගින්දර මද රසනේ තියෙන්න ඕන. ඊට පස්සේ මම බිත්තර 4ක් අරගෙන ගෑරුප්පුවකින් මේ වගේ චුට්ටක් ඒක කලවම් කරලා අර හදාගත්තු පාස්තා එක උඩින් මම මේක වටේට වක් කර ගන්නවා. මේ වෙලාවේ මම ලුණු තේ හැන්දක ප්‍රමාණිකුත් එකතු කරනවා. ඕවලට කැමති නම් ගම්බිරිස් මිටි ටිකකුත් එකතු කර ගන්නට පුළුවන්. පසුව මේක මද ගින්නේ මේ විදිහට දෙපැත්ත තුන් පැත්ත කලවම් කරමින් මේක බිත්තර මිශ්‍රණය හොඳින් මේ පාස්තා වල වැදෙන ආකාරයෙන් මම මේක මිශ්‍ර කර ගන්නවා. මම බිත්තරේ වෙනම බෙදලා ගන්නේ නැහැ. මම පාස්තා එකටම දාලා ඒකම තමයි මම මේක බෙදගන්නේ. පස්සේ මම මේකට උඩින් හීනියට කපාගත්තු ලීක්ස් ටිකුත් එකතු කරනවා. මම මේ වෙලාවේ දීප ඔෆ් කරලා තියෙන්නේ. ඒ දීපේ රස්නින්ම තමයි මම මේ ලීක්ස් ටිකත් මලකගන්නේ. මේ විදිහට හොඳින් මම හැන්දකේ ලීක්ස් ටිකත් මේ පාස්තා මිශ්‍රණයේ මම හොඳින් මිශ්‍ර කර ගන්නවා. දැන් මගේ පාස්තා එක සූදානම්. මම මේ විදිහට පිළියෙල කරගත්තු මගේ ප්ලේට් එකට මම මාරු කරනවා. බලන්න ඉතාම ලස්සනයි. ඒ වගේම හරිම රසවත්. ඔයාලට මේක හදලා ඔයාලට රස බලන්න පුළුවන්. ඔයාලා ගොඩාක් ආසයි මේ පාස්තා එකට. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් නැවතත් මම මේ වගේම අලුත් වීඩියෝ එකකින් ඔබව හමු වෙන්නට බලාපොරොත්තු වෙනවා. එදකම් ඔබට සුබ දවසක්.